හරි කොහොමද කට්ටිය අද අපි මේ වීඩියෝ එකෙන් බලන්න යන්නේ අපි Expo ප්‍රොජෙක්ට් එකෙන් APK ෆයිල් එකකුයි ABB ෆයිල් එක AAB ෆයිල් එකකුයි ජෙනරේට් කරගන්න කොහොමද කියලා. ඒකට ඕන ස්ටෙප් ටික මේ තියෙන්නේ. අපිට මේ ස්ටෙප් ටික එකින් එක කම්ප්ලීට් කරගෙන ගියාට පස්සේ අපිට වැඩේ කරගන්න පුළුවන්. අපි බලමු කොහොමද කරන්න කියලා. මේවා කරන්න ඕනේ මුලින්ම ප්‍රොජෙක්ට් එක අපි දාගන්න ඕනේ අපේ කෝඩ් එඩිටර් එකට. මම Vscode පාවිච්චි කරන්නේ Vscode එකට මම drag and drop කරගන්න. එතකොට මේ විදිහට ඒක ඕපන් වෙයි. ඔයාලට පේනවා මේකේ ෆයිල් ටික මේ විදිහට තියෙනවා. right ඊට පස්සේ ඔයාලට ඕනේ මේක අපි ටර්මිනල් එක ඕපන් කරගන්න ඕනේ. ඉතින් ටර්මිනල් එක view වල ටර්මිනල් ගියාම මෙන්න මේ වගේ එකක් ඕපන් වෙනවා. ඒකේ අපි ඉන්නේ මේ ප්‍රොජෙක්ට් එකේ root directory එකේ මේ ඉන්නේ. අපි අන්නේ එකේ ඉඳලා තමයි මේවට ඊළඟ දේවල් ටික කරගන්න තියෙන්නේ. ඒකේ මුලින්ම අපිට තියෙන්නේ EAS Cli කියන එක ඉන්ස්ටෝල් කරගන්න. මෙන්න මේ කෝඩ් එක අපි ඉන්ස්ටෝල් කරනවා. npm install-g space EAS-CLI මෙන්න මේක අපි ඉන්ස්ටෝල් කරමු. හරි ඒ ස්ටෙප් එක කරලා ඉවරයි. ප්‍රොජෙක්ට් එක ඕපන් කරගෙන EAS-CLI එක ඉන්ස්ටෝල් කරගෙන තියෙන්නේ. දැන් අපිට තියෙන්නේ Expo site එකට log වෙන්න මේ ටර්මිනල් එක හරහා. ඒකට EAS login කියලා type කරලා enter කරන්න. ඉන්ටර්නෙට් ඔයාගේ Expo site එකේ ඔයා register වෙලා ඉන්න email එකයි password එකයි අපි enter කරන්න ඕනේ. එතකොට තමයි site එකට log වෙන්නේ. හරි අපි දැන් තුන්වෙනි step එකත් complete කරලා තියෙන්නේ. දැන් අපිට තියෙන්නේ මේ ප්‍රොජෙක්ට් එක configure කරගන්න Expo site එකත් එක්ක. ඒකට අපිට පුළුවන් මෙන්න මේ කෝඩ් එක පාවිච්චි කරන්න බලා අපිට EAS space build :configure කියන මෙන්න මේක අපි press කරමු. enter කරමු. එතකොට ඔයාලගෙන් අහනවා මේ EAS ප්‍රොජෙක්ට් එකක් හදන්නද කියලා. අපේ Expo ප්‍රොජෙක්ට්ස් දැනට තියෙන මගේ දැනට තියෙන ප්‍රොජෙක්ට් එක මෙන්න මේකේ ප්‍රොජෙක්ට් එකක් හදන්නද කියලා අහන්නේ. අපි මෙතනින් yes කියලා දෙනවා. ඔන්න දැන් ප්‍රොජෙක්ට් එකක් හැදුනා. මෙතන එයා අහනවා git.init කියන එක කෝල් කරන්නද කියලා. git.init කියන්නේ අපි version management කරන්නේ. අපි පාවිච්චි කරන GitHub එක අන්න ඒකට කනෙක්ට් කරගන්න මේ පළවෙනි ස්ටෙප් එක තමයි මේ. මම ඒකට yes කියලා දෙනවා. පළවෙනියටම commit එකට මොකද්ද දෙන්න ඕනේ කියලා මේක තියෙන විදිහටම initial commit කියලා මම දෙනවා. හරි ඊට පස්සේ අහනවා මගෙන් ඔයාට මේකේ print කරගන්න ඕනේ මොන OS එකද කියලා. iOS එකද Android එකද කියලා මම දෙකම දෙනවා. all කියන එක දාලා enter කරනවා. ඔන්න එතකොට අපිට ESA.json කියලා ෆයිල් එක ප්‍රොජෙක්ට් එක ඇතුළේ හැදෙනවා. මේකෙන් තමයි ප්‍රොජෙක්ට් එක අපි රිලීස් වෙනකොට ප්‍රොජෙක්ට් එක APK ෆයිල් එක කරේ AAB ෆයිල් එක ජෙනරේට් කරගන්න settings ටික තියෙනවා. දැන් ඔන්න ෆයිල් එක හැදිලා තියෙන්නේ. ප්‍රොජෙක්ට් එක ready වෙලා තියෙන. අපි Expo එකට ගිහිල්ලා refresh කරලා බැලුවොත් ඔයාලට දැන් හදපු ප්‍රොජෙක්ට් එක මෙතන බලන්න පුළුවන්. දැනට නම් පේන්නේ අපි බලමු. SNX snack එනක අන්තිමට EECE කියලා තියෙන්නේ. right EECE මෙන්න මේක තමයි ප්‍රොජෙක්ට්. හොඳයි අපි පළවෙනි ස්ටෙප් 4ම දැන් කම්ප්ලීට් කරලා තියෙන්නේ. ඊළඟ ස්ටෙප් එක තමයි අපි මේ ප්‍රොජෙක්ට් එක බිල්ඩ් කරගන්න ඕනේ. බලන්න iOS එකට හරි Android හරි විදිහකට බිල්ඩ් කරන්න මම දැන් ඒක Android AAB ෆයිල් එක ජෙනරේට් කරගන්න කෝඩ් එක ගන්න. මෙන්න මේ කෝඩ් එක අපිට ඒකට පාවිච්චි කරන්න පුළුවන්. EAS
space build space dash dash platform space android මෙන්න මේක දාලා අපි enter කරන්න තියෙනවා. එතකොට අපිට AAB file එක generate වෙනවා. AAB file එක generate කරන්න ගියාම අපෙන් අහනවා දැන් මේ හදන අලුත් මේ අපේ project එකට application ID එකක් දෙන්න ඕනේ. එතකොට අපි application ID දෙන්නේ මෙහෙමයි com.sampath id මේ කියන්නේ අපි මොකක් හරි domain එකක් අපිට අයිති මොකක් හරි unique එකක් තියෙන්න ඕනේ අර දැනට මගේ තියෙන සම්පත් ID හින්දා මම ඒක දෙන්න. ටූ කියලා දෙන්නම කලින් එකක් හදලා තියෙන හින්දා enter කරාම හරි key store එකක් හදනවා කියලා අහනවා. හදන්නද කියලා yes කියලා දෙනවා. මෙන්න මේ වගේ අපිට ෆයිල් එකක් අන්තිමට ජෙනරේට් වෙනවා. මේක ඇවිල්ලා අපි Play Store එකට පබ්ලිෂ් කරන්න වගේ තමයි මේ ෆයිල්ස් අපි ගන්න AAB ෆයිල්ස්. right. දැන් ඊළඟට අපි බලමු අපි කම්පියුටර් එකකින් ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න මේ හදන APK ෆයිල් එකක් කොහොමද හදන්නේ කියලා. ඒකට අපිට කරන්න තියෙන්නේ ඔයා යන්න ඕනේ මේකේ EAS JSON ෆයිල් එකට මේ තියෙන්නේ අපේ හදිච්ච EAS JSON ෆයිල් එක. මේකේ ඇතුලේ අපිට configuration වගේක් තියෙනවා කරගන්න මෙන්න මේ ටික. ඔයාලට මේකේ පේනවා මෙතන development preview production කියලා තියෙනවා. දැන් අපි මෙන්න මේකේ මෙන්න මේ preview කියන තැනට මෙන්න මේ කෝඩ් එක ඇතුළත් කරගත්තා නම් හරි. ඒකල සේව් කරන්න. එතකොට ඔයාලට පුළුවන් settings ටික හදාගන්න. ඊළඟට අපි කරන්න තියෙන්නේ අපේ terminal එකට ගිහිල්ලා මෙන්න මේ කෝඩ් එක enter කරලා අපිට APK file එක generate කරගන්න පුළුවන්. මේ process එකට චුට්ටක් වෙලා යනවා. අපිට ඒ ටික ඉවසීමෙන් ඉන්න වෙනවා. ඊට පස්සේ බලමු. හරි ඊට පස්සේ මෙතන අහනවා install and run Android build on emulator කියලා. අපිට පුළුවන් emulator එක run කරන්න නැත්නම් no කියලා දෙන්න. මම දැනට emulator එක run කරන්නේ මම no කියලා දෙනවා. හරි. දැන් මේ විදියට අපි හදාගත්තම අපිට APK එක හදාගෙන තියෙනවා. building AAB ෆයිල් එක හදාගෙන තියෙනවා. ඔයාලට ඕන නම් මෙතනින් මේ link එක click කරලා site එකට යන්න පුළුවන්. නැත්නම් ඔයාලගේ browser එකේ ඔයාලගේ අර projects වල PI back වුණොත් projects වලට ගියාම ඒකේ ඔයාලා දැන් අද project එක තමයි මේ තියෙන්නේ. අපි ඒකට ගියාම මේකේ තියෙන දැන් ෆයිල් දෙකක් ඇදලා එකක් මේ එක APK ෆයිල් එක අනික එක ABB ෆයිල් එක. හරි. මම හිතන්නේ production කියන එක AAB ෆයිල් එක මේ අපි click කරලා ඇතුළට ගියොත් ඔයාලට AAB ෆයිල් එක මෙතෙන් download කරගන්න පුළුවන්. download කියලා click කරාම download වෙනවා. මේ download වෙන්නේ. ඊට පස්සේ අපි back වෙලා පෙකියොත් preview කියන එක වෙන මේ එකට අපිට APK ෆයිල් එක බලන්න පුළුවන්. දැන් download කරොත් APK ෆයිල් එක මේ download වෙනවා. අපිට තව step දෙකයි තියෙන්නේ. හරි. ඊට පස්සේ අපිට තියෙන්නේ අපි හදපු build එකේ විස්තර දැනගන්න කොහොමද කියලා. ඒකට අපිට පුළුවන් EAS BULID කියලා ටයිප් කරලා එන්ටර් කරන්න. එතකොට අපිට පුළුවන් අපි හදපු build එකේ platform එකේ status එක version code එක වගේ විස්තර මේකේ බලන්න. හරි. ඊළඟට අපිට කරන්න තියෙන්නේ අපි හදාගත්ත APK එක mobile app එකේ run කරලා බලන්න.
ඒකට අපි මුලින්ම APK ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඔයාලට මේ ඩවුන්ලෝඩ් බටන් එක ප්‍රෙස් කරලා මේ විදිහට APK ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ඩවුන්ලෝඩ් වෙච්ච තැනින් මේ ෆයිල් එක අරගෙන ඔයාලගේ Google Drive එකට අප්ලෝඩ් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. එතකොට ඔයාලගේ මේ ෆයිල් එක අප්ලෝඩ් වුණාට පස්සේ APK ෆයිල් එක අපි ෆෝන් එකෙන් Google Drive එකට ගිහිල්ලා APK ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්නවා. ඊට පස්සේ මෙතන ඉන්ස්ටෝල් කියලා දීලා අපිට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ අපි මෙතන ඕපන් කියන බටන් එක ප්‍රෙස් කරාට පස්සේ ඔයාලට පේනවා අපේ ඇප් එක ඕපන් වෙනවා. මේ විදිහට තමයි අපි හදපු ඇප් එක තියෙන්නේ. දැන් මේක අපි APK ෆයිල් එකක් කරා තමයි අපේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගෙන තියෙන්නේ. ඔය ටික තමයි අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපේ වීඩියෝ හොඳයි නම් ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක දාලා තියාගන්න. අපි තවත් මේ වගේ වීඩියෝස් කරනවා. එතකොට ඔයාලට ඒවා බලන්න පුළුවන්.